අසාරේ සාරමතිනෝ සාරේ චාසාර දස්සිනෝ තේ සාරං නාධි ගච්ඡන්ති මිච්ඡා සංකප්ප ගෝචරා. මේ ගාථාවෙන් බුදුරජාණන් වහන්සේ අපට කියන්නේ හරිම වැදගත් දෙයක්. අපි හුඟක් වෙලාවට කරන්නේ නිකම්ම නිකන් මිරිඟුවක් පස්සේ දුවන එකයි. ඒ කියන්නේ කිසිම හරයක් නැති දේවල් සාරයි කියලා හිතාගෙන ඒවට ආසාවෙන් දුවන එක. පිටින් බැලුවම මේ ලෝකේ දේවල් හරිම ලස්සනයි. සල්ලි, බලය, කීර්තිය, විනෝදය මේ දේවල් සාරයි කියලා අපිට හිතෙනවා. ඒත් බුදුහාමුදුරුවෝ කියනවා මේවා ඇත්තටම අසාරයි කියලා. අපි මේ දේවල් පස්සෙම දුවලා නියම සාරය තියෙන ශීලය සහ පින්දහම් අමතක කරලා දානවා. හිතලා බලන්න, ඔය අද දවසේ සාරයි කියලා හිතාගෙන දුවපු දේවල් ඇත්තටම ඔයාගේ ජීවිතේට මොනතරම් දුරකට වැදගත්ද කියලා. ඔයාලට හිතෙන්නේ නැද්ද අපි නිකන් අතේ නැති දෙයක් අල්ලන්න වගේ දුවනවා කියලා?